සාධාරණ ප්‍රජාවක් හැටියට අපිට වගකීමක් තියෙනවා. ඒ තමයි HIV තත්ත්වය පිළිබඳව දැන ගැනීමත් ඒ සඳහා රුධිර පරීක්ෂණයක් සඳහා යෑමත්. රුධිර පරීක්ෂණයක් සඳහා යා යුතු හොඳම තැන මොකක්ද? යා යුතු හොඳම තැන තමයි රජයේ රෝහල් මගින් පවත්වාගෙන යන ලිංගාශ්‍රිත රෝග මර්ධන සායනය. මේ සායනය වලට යෑමේ වැදගත්කමක් තියෙනවා. ඒ තමයි ඉහළ ප්‍රමිතියකින් යුතු සේවාවන් නොමිලේම ලබා ගැනීම. ඒ වගේම තමයි මේ සේවාවන් ඉතාමත් රහසිගතයි වගේම ලබා ගන්නත් හරිම පහසුයි. ඒ වගේම තමයි මේ සායනයන් සෑම දිස්ත්‍රික්කයකම තියෙනවා. ඉතින් දැන් අපි STD ක්ලිනික් එකක් එහෙමත් නැත්නම් ලිංගාශ්‍රිත රෝග මර්ධන සායනයකට ගිහින් බලමු. විශේෂයෙන් සමසනය සහ සංක්‍රාන්ති සමාජභාවී පුද්ගලයන් රජයේ සායනවලට යන්න මැලිකමක් දක්වනවා. ඒකට හේතුව අපි විමසා බලුවා. සංක්‍රාන්ති සමාජභාවී පුද්ගලයන් එහෙම නැත්නම් ට්‍රාන්ස්ජෙන්ඩර් කියලා අපි කියන්නේ ඒ පුද්ගලයන්ට අනිකුත් කොටස් වලට වගේම සෞඛ්‍ය සඳහා අයිතිවාසිකම් තියෙනවා. අපේ ලංකාවේ ලිංගාශ්‍රිත රෝග සායනවල ට්‍රාන්ස්ජෙන්ඩර්ස් කිසිම කෙනෙකුට කිසිම වෙනස් කර සැලකීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද අපේ කාර්ය මණ්ඩලය ට්‍රාන්ස්ජෙන්ඩර්ස්ලා වගේම අනිකුත් සියලුම කොටස් එක්ක වැඩ කරන්න හොඳ පුහුණුවීමක් ලැබපු අය. ඒක නිසා කිසිම වෙනස් කර සැලකීමක් මේ සායනවල සිද්ධ වෙන්නේ නැහැ. ලිංගාශ්‍රිත රෝග සායන සඳහා සංක්‍රාන්ති සමාජභාවී පුද්ගලයන් ගියාම විහිළුවට ලක් වෙනවා කියලා මතයක් තියෙනවා. ඒක ඇත්තක්ද? නැහැ. ඇත්තටම සායන වලට ගියහම ඉතා සුවදශීලී සේවාවක් ලැබෙනවා. මත් කීපවරක්ම සායන වලට ගිහිල්ලා තියෙනවා. හැබැයි කොයිම ආකාරයකට ඇච්චාවකට පත් වෙන කාරණයක්වත් අපස්ථාවයකට ලක් වෙලා නැහැ. ලිංගාශ්‍රිත රෝග සායන සඳහා සමසනිහස් පුද්ගලයන් ගියාම ඔවුන් පිළිකුල් කරනවද? එයාලගේ ලිංගික නැඹුරුතාවය වෙනස් කරගන්න කියලා බලපෑම් කරනවද? පුද්ගලයෙකුගේ ලිංගික නැඹුරුතාවය කියන්නේ ඒ අතිශයින්ම ඔහුට පෞද්ගලික වූ කාරණයක්. ඒ වගේම එය ස්වභාවිකවම ඔහු තුළින් නැති වෙන තත්වයක්. එහෙම නැතුව ඒ උපදේශනය මගින් හෝ එහෙම නැත්නම් ප්‍රතිකාර කිරීම මගින් සුව කළ යුතු රෝග තත්වයක් නොවේ. එය ස්වභාවික තත්වයක්. ඒ නිසා අප කිසි කෙනෙකුට පුද්ගලයෙකුගේ ලිංගික නැඹුරුතාවය සඳහා බලපෑම් කිරීමට අවස්ථාවක්වත් අයිතියක්වත් නැහැ. වෛද්‍යවරුන් හැටියට සහ සෞඛ්‍ය කාර්ය මණ්ඩල හැටියට අපේ වගකීම වන්නේ මේ සියලු දෙනාට අවශ්‍ය සෞඛ්‍ය සේවාවන් ආරක්ෂිතව සහ නිවැරදිව ලබා දීම සඳහා කටයුතු කිරීම. ඒ වගේම මෙහිදී ඉතාම වැදගත් වෙන්නේ විවිධ ලිංගික නැඹුරුතාවය නැති පිරිස් මේ සඳහා යොමු වීම සහ ඒ සඳහා සහභාගී වීම. තමන් කවුද යන තීරණය කිරීම තමයි අයිතියක්. තමන් ආදරය කරන්නේ ගැහණියෙක්ද පිරිමියෙක්ද කියන කාරණාව සෞඛ්‍ය සේවාවන් ලබා ගන්න ගැටලුවක් කරගත යුතු නැහැ. වෛද්‍යවරු මේ පිළිබඳ දැනුවත් වෙලා ඉන්නේ. යම් අවස්ථාවක සායනයකදී ඔබට යම්කිසි හෝ අපසුතාවයකට පත් වෙන සිදු හොත් ඔබ ඒ පිළිබඳ සායනයේ ඉන්නේ ඉහළ නිලධාරියෙකුට දැනුම් දෙන්න. ලිංගාශ්‍රිත රෝග සායන වලට ඇවිල්ලා අපි ලබා දෙන තොරතුරු එළියට යයි කියලා බයක් තියෙනවා. ඒ පිළිබඳ ඔබේ අදහස මොකද්ද? ලිංගාශ්‍රිත රෝග සායන බොහොම වෘත්තීය මට්ටමකින් පවත්වාගෙන යන සායනයක්. එහිදී සේවාවන් ලබා ගන්නන්ගේ පෞද්ගලිකත්වය සහ රහස්‍යභාවය මුළුමනින්ම ආරක්ෂා වන විදිහටයි අපි සේවය කරන්නේ. ඒ වගේම රහස්‍යභාවය ආරක්ෂා කරන සේවක මණ්ඩලයකින් යුක්තයි අපේ සායනය. මෙහිදී ඔබගේ නමවත් අනන්‍යතාවය තහවුරු කිරීමට ලිපිනයවත් අපට අවශ්‍ය වන්නේ නැහැ. ඔබට කැමති නම් ඔබගේ සත්‍ය නම පවා අපට නොදී සිටීමට හැක. නමුත් සමහර අවස්ථාවලදී පමණක් ඔබගේ දුරකථන අංකය සඳහන් කිරීමට අවශ්‍ය වෙනවා. මොකද යම් අවස්ථාවක ඔබට සායනයට ඒමට නොහැකි වුවහොත් ඔබගේ වෛද්‍ය ප්‍රතිඵල වාර්තාවක් ඔබට ලබා දීමට පමණයි. ඒටත් ඔබ අකමැති නම් එසේත් ලබා නොදීමට ඔබට හැකියාවක් ඇත. යම් අවස්ථාවකදී ඔබගේ රහස්‍යභාවයට යම් හානියක් සිදු වේ නම් ඒ බවත් අපට දැනුම් දෙන්න. ලිංගාශ්‍රිත රෝග සායන වලට යන අය තමන්ගේ රහස්‍යභාවය හෙළිවේ කියලා බය වෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. විශේෂයෙන්ම මෙම ලිංගාශ්‍රිත රෝග සායන වල ඉන්න වෛද්‍යවරුන් සහ අනෙකුත් සේවා නිලධාරීන් ඒ රහස්‍යභාවයන් රකින්න වගකීමක් අරන් තියෙනවා. වෙනස් කොට සැලකීමකින් තොරව නිසි වෛද්‍ය සේවාවක් ලබා ගැනීම අපි හැමෝගේම අයිතියක්. ලිංගාශ්‍රිත රෝග සායනයේදී වෛද්‍යවරු පරීක්ෂණ ගොඩක් කරනවලු. ලිංගාශ්‍රිත රෝග සායනවල ප්‍රධාන අරමුණ වෙලා තියෙන්නේ ලිංගික සෞඛ්‍ය ප්‍රවර්ධනය කිරීම. එතකොට HIV පමණක් නොවේ. අපි හැම වෙලාවෙම බලනවා
සියලුම ලිංගාශ්‍රිත රෝග සඳහා අවශ්‍ය සියලුම පරීක්ෂණ පැකේජයක් විදිහට ලබා දෙන. ඒක නිසා අපේ සායනවල මේ HIV වලට පමණක් සීමා වෙන්නේ නැතුව සියලුම ලිංගාශ්‍රිත රෝග සඳහා පරීක්ෂණ සහ සේවාවන් අපි ලබා දෙනවා. අපේ සෞඛ්‍ය අපේ වගකීම. නිසි පරිදි පරීක්ෂණ සිදු කරන්න වෛද්‍යවරයාට සහාය වීමෙන් අපිට අපගේ HIV තත්ත්වය දැනගන්න පුළුවන්. එය ඔබටත් සමාජයටත් යහපතක්. ඒ විතරක් නෙමෙයි. ලිංගාශ්‍රිත රෝග සායනවල අනවශ්‍ය ප්‍රශ්න අහනවලු. මේක ඇත්තක්ද? හැකි සෑම විටම සායනික සේවාවන් පැකේජයක් ලෙස ලබා දීමට අපි කටයුතු කරනවා. එය පුද්ගලයාගේ චර්යාවන් අනුව ලබා දෙන සේවාවන් වෙනස් වෙනවා. ඒ අනුව අසන ප්‍රශ්න වෙනස් වෙනවා. අදාළ සේවාවන් සහ උපදේශනයන් වෛද්‍යවරයා ඒ අනුව නියම කරනවා. සායනය මගින් ලබා දෙන සියලුම සේවාවන් ලබා ගැනීම අපගේ අයිතියක්. අනවශ්‍ය ප්‍රශ්න වලට පිළිතුරු දීමෙන් වැළකී සිටීම ඔබට අයිතියක් තියෙනවා. කළ යුතු පරීක්ෂණ වෛද්‍යවරයා විසින් තීරණය කිරීම සඳහා නිවැරදි තොරතුරු ලබා දීම ඔබගේ වගකීම. ලිංගාශ්‍රිත රෝග සායනවල වෛද්‍යවරුන්, හෙදියන්, එවැගේම අනිකුත් සේවකයන් සේවාවන් ලබා ගන්න යන අයට නපුරු විදිහට සලකනවා කියලා කතාවක් තියෙනවා. ඒක ඇත්තක්ද? නැහැ. විශේෂයෙන්ම ලිංගාශ්‍රිත රෝග මර්ධන සායනවලදී සේවාවන් ලබා දෙන හරිය මිත්‍රශීලී. නමුත් යම් මේක ඔබට හැඟෙනවා නම් වෙන තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් කියලා ඔබට පුළුවන් එම සායන ප්‍රදාන වෛද්‍යවරයාට ඒ පිළිබඳව දැනුම් දෙන්න. ඒ වගේම අපිත් වගකීමක් තියෙනවා එවැනි සායනයක් තුළ නිසියාකාරව හැසිරෙන්න. මේ තුලින් අපිට පුළුවන් එවැනි තත්ත්වයන් අවම කරගන්න. අපේ සෞඛ්‍ය සේවා පරිසරය ඇත්තටම නිර්මාණය කරලා තියෙන්නේ අප කරා පැමිණෙන සියලුම දෙනාට සුහදශීලී සේවාවක් ලබා දීම සඳහා. ඒ සඳහා අප සමග සිටින සියලුම සෞඛ්‍ය සේවකයන් සහ කාර්ය මණ්ඩලය ඊටාම දැඩි කැපවීමක් ලබලා තියෙනවා. ඒ වගේම ඔවුන්ට නිවැරදි පැහැදිලි පුහුණුවක් ලබා දීලා තියෙනවා ඒ සම්බන්ධයෙන්. ඒ වගේම මේ සියලු පුහුණුව සහ කාර්ය මණ්ඩලයේ කැපවීම නිසා අපේ සායන පද්ධතිය තුළ අපි සුහදශීලී පරිසරයක් නිර්මාණය කරලා තිබෙනවා අපේ සේවාදායකයන් වෙනුවෙන්. ඒ වගේම ඔබට යම් ගැටලුවක් මතුවනොත් අපේ සේවාවන් පිළිබඳව ෂණිකවම අප සායනවල සිටින ප්‍රධාන වෛද්‍ය නිලධාරීතුමිය හෝ තුමා හමු වීමෙන් ඒවා निराකරණය කර ගැනීම සඳහා අවස්ථාව තිබෙනවා. ඒ නිසා අප සියලු දෙනාගේම වගකීම සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ හැටියට අප වෙත පැමිණෙන සියලුම සේවාදායකයන් සඳහා සුහදශීලී, මිත්‍රශීලී, නිවැරදි සෞඛ්‍ය සේවාවක් සපයා දීම. ඇත්තටම බැලුවොත් රජයේ ලිංගාශ්‍රිත රෝග මර්ධන සායනවලට යෑම අපි හිතන තරම් ගැටලුකාරී නෑ. ඒක සමහර විට අපි හොළුවෙන් හදාගත්ත දේවල් වෙන්නත් පුළුවන්. කිසිම පුද්ගලයෙක්ගේ යොමු කිරීමකින් තොරව තමන් හට තනිවම ගොස් රුධිර පරීක්ෂණයක් කරගන්න පුළුවන්. යහපත් සෞඛ්‍ය සේවාවන් ලබා ගැනීම අපේ අයිතියක් වගේම එම සේවාවන් සැපයීම සඳහා සේවා සපයන්නන් හට සහාය වීම අපේ යුතුකමක්.